සම්බුදු සරණයි. ප්‍රදේශවාසී පින්වත්නි, මේ ඔබ අමතන්නේ බඩල්කුඹුර මඩිපිටන් අරාව හෙළ පින් කළ ශ්‍රී බෝධිමලු මහා විහාරස්ථානයේ ප්‍රචාරක අංශයයි. බඩල්කුඹුර මඩිපිටන් අරාව හෙළ පින් කළ ශ්‍රී බෝධිමලු මහා විහාරස්ථානයේ අභිනවයෙන් ඉදි කරමින් පවතින ලබන අංග හතරකින් සමන්විත වූ ධර්මශාලාව, ධාතු මන්දිරය, අටවිසි බුද්ධ මන්දිරය සහිත ඒ ගෞතම මහා සාරජාණන් වහන්සේගේ ඉදිකිරීමේ කටයුතු වෙනුවෙන් සදහැති ඔබටත් මේ මොහොතේදී ආධාර උපකාර කරමින් ප්‍රතිබර දායකත්ව සලසාගත හැකි බව ගෞරවයෙන් සහ කරුණාවෙන් යුක්තව සිහිපත් කරන්නට කැමැතියි. ශ්‍රී ගෞතම මහා සාරජාණන් වහන්සේ නමින් ඉදි කරනු ලබන ඒ උතුම් වූ චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කිරීම සඳහා ඔබටත් මේ මොහොතේදී ඔබ වෙත පැමිණ තිබෙන ජංගම රථය වෙත පැමිණ සිමෙන්ති, ගඩොල්, වැලි, නටල් වැනි ද්‍රව්‍ය වලින් දායකත්ව සපයා දිය හැකි බව කරුණාවෙන් සිහිපත් කරමි. තවද රුපියල් 200ක ආධාර පත්‍රයක් ලබා ගැනීමෙන්ද කැමැති පුණ්‍යාධාරයක් ලබා දෙමින් මේ උතුම් වූ පින්කම සඳහා දායක විය හැකි බව ගෞරවයෙන් යුක්තව සිහිපත් කරන්නෙමු. දෙවිරු විහාරස්ථාන ඉදි කිරීම යනු දිවා රාත්‍රී පින්වන පින්කම් හැටියට ශ්‍රී සද්ධර්මයේ සඳහන් ලබන්නේ. මෙක සියලු දොස් දුරුවන් දෙලොම් සාරද වන්දනා ඒ උතුම් තථාගත සර්වඥ ධාතු මන්දිරය සහිත ශ්‍රී සුගන්ධ කුටි දන්සදා මණ්ඩපය සහිත ශ්‍රී ගෞතම මහා සාරජාණන් වහන්සේ ගොඩනැගීමට ඔබද පින් සිතින් දායක වී දෙව් මිනිස් හා නිර්වාණ ශාන්තිය පතා පින් සිතින් දායකයන් ලෙස ගෞරවයෙන් ආරාධනා කරන්නෙමු. උතුම් වූ සදහම් මඟ විවර වේවා.